Hello, අයබෝවන්. අදත් ආව ඉතාලිය අම්මගේ කුස්සියට. එදා උරුමස්සයක් ඇහුවා. ඒක රසයි. ඔයාලා බලන්නේ රෙසිපි එකත් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. අද ලස්සන මටන් කරියක් ගහන්න ආවා. මටන් කරි කියලා කියන්නේ ඉතින් එලුමස් එක මේ රෙසිපි එකට හැදුනොත් එහෙම ඒක කන්න පුළුවන්. ගෑවිච්ච තැන කන්න පුළුවන්. ඒක නිසා තමයි අපි මෙන්න මේ රෙසිපි අරන් එන්නේ. ඒක නිසා මේව ෆලෝ කරන්න. ලෝකෙට ගිහිල්ලා ඉන්න කොල්ලෝ කෙල්ලෝ ටිකට මම විශේෂයෙන් ආරාධනා කරනවා මේක ෆලෝ කරන්න. මේ විදිහට හැදුනොත් එහෙම මස් ගෑවිච්ච තැන කන්න පුළුවන්. එහෙනම් යමු අපි රසම රස මටන් කරියක්. ඒ කියන්නේ එලුමස් කරියක් හදන්නේ කොහොමද කියලා බලා ගන්න. අපි වරදක් ලිපේ තියලා තියෙන්නේ. ඒ වරද ලිපේ තියලා තියෙන්නේ අඩුම ගින්දරේ. මම මේකට 40ක් තමයි දාගෙන තියෙන්නේ. ඒක නිසා අඩුම ගින්දරේ තියාගෙන වල මේ වරද ලිපේ තියාගෙන තියෙන්නේ අපිට 3-5 ටික ඒ වගේම මිරිස් කුඩු ටික බැදලා පැත්තකට කරගන්න. ඒක නිසා මේක වෙනමම බැද ගන්න ඕන නිසා තමයි මේ විදිහට කරගන්නේ අපි. දැන් අපි මිරිස් කුඩු ටික එකටම කවලම් කරගමු. එලුමස්යක් වුණාට පස්සේ සැරට තියෙන්න ඕන. සැරට ආවට පස්සේ තමයි ඒකේ රසය තියෙන්නේ. ඒක නිසා මිරිස් කුඩු හැඳි 3ක් එකතු කරගත්තා. ඊට වඩා සැර කන්න ඕන නම් සැර එකතු කරගන්න කිසි ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ අපි අමුතුන පහකුඩු මේකට මේ විදිහට එක්කව කරගන්න. කළු වෙන්න දෙන්න එපා. මේක හැමතිස්සෙම මේ අඩු ගින්දරේ මේ විදිහට බැද ගන්න පොඩ්ඩක්. කාන්ට බැදිලා රන්වන් පාට වෙලා එනවා. ටිකක් තියන්න එපා කළු වෙලා යනවා. නම් මෙන්න රණින් ඇතුලේ කයින් තමයි තියෙන්නේ. දැන් මම කළු කුඩු පොඩ්ඩකුත් එක්කව කරගන්න අවසානට වගේ. මේක මොකද මේ කළු කුඩු එක බැදලා තියෙන නිසා කළු කුඩු අවසානට මේකව කරගන්න ටක් ගාලා කරලා දීප ඔෆ් කරගන්න. මස් එක ඔබට පේනවා ඇති මං කහ හැඳි 3ක් දාලි වෙලා මේ මස් එක හොඳට හොදගෙන තියෙන්නේ. එතකොට කහ හැඳි 3ක් දාලි වෙලා හොදගත්තට පස්සේ ඒකේ එක කහ හැන්දක් ඉතුරු වෙන විදිහට අපි මේ මස් එක ඉතුරු කර ගන්න ඕනේ. ඒකෙන් තමයි අර හම් ගතිය නිකන් අමුතු ගඳක් එනවා නම් ඒක නැති කර ගන්න තියෙන්නේ මේ කහ එකෙන්. ඒක නිසා ඔබට පේනවා ඇති කහ ගතියක් තියෙනවා මේකේ. එතකොට හැඳි 3ක් දාලා හොද ගන්නවා. ඒකෙන් හැඳි දෙකක් පිට වෙන්නනවා. එක හැන්දක් තියෙන විදිහට තමයි මේකේ තියෙන්නේ. ඊට පස්සේ දැන් අපේ 3-5 ටික සම්පූර්ණ බෙදලා ඉවරයි. දැන් අපි 3-5 ටික එකව කරගමු මේ අමු මස් එකට. අපි සුදුලුන් ටිකක් කපා ගත්තා. ඊට පස්සේ ඉඟුරු කෑල්ලකුත් කපා ගන්න ඕනේ. ඉඟුරු පොඩ වැඩිපුර දැම්මම කමන්නේ මේ මස් උයනකොට. අපි පේස්ට් එක හදාගමු. ඉඟුරුයි සුදුලුණුයි ඊට පස්සේ එනසාල් කරාබු නැටි අපි පේස්ට් එකක් වෙන විදිහට මේක තලාගමු. දැන් අපි 3-5 ටික මස් එකට එකතු කරගෙන තියෙන්නේ බෙදපු 3-5 ටික එකත් කවලම් කරන්න ඕනේ. ඒ වගේම අපි පේස්ට් එකක් හරි ගස්ස ගත්තා. ඉඟුරු සුදුලුණු එනසාල් කරාබු නැටි මේ ටිකත් අපි හොඳට දාලා මෙතින් මේ විදිහට දාලා ඊට පස්සේ අපි ලුණු එක්කව කරගන්නවා. ඒකට ඇති වෙන ප්‍රමාණයට ලුණු එක්කව කරගන්න. ඊට පස්සේ අපි ගම්මිරිස් ටිකකුත් එක්කව කරගන්නවා. ඒ වගේම අපි කුරුදුපතු කෑල්ලකුත් එක්කව කරගන්න මේකට. දැන් මේක හොඳට අනින්න ඕනේ. මේ මස් ටිකට හොඳට පේනව නේද? ලස්සන්ට මේ ටික හොඳට ඔක්කොටම කවලම් වෙලා තියෙන්නේ 3-5 හොඳට මේ විදිහට හට්ටියක් ලිපේ තියලා දැන් අපි මේ මස් ටික එකතු කරගන්න යන්නේ සම්බර ඇතිලියට. මේ භාජනයේටම වතු ටික දාලා ඒකත් හොඳට කවලම් කරලා කෑලි ටික වැසෙන නොයසෙන ගානට මේ විදිහට වතු ටික එක්කව කරගන්න. පේනවනේ? මෙන්න මේ ගානට හොඳටම ඇති. හරිද? දැන් මේක හොඳට තැම්බෙන්න හරි. දැන් අපි එක්කව කරගන්න ඕනේ මේකට තක්කාලිත් ඒ වගේම බීලුණුත්. මේ තැම්බෙන
අතිලියටම දාගමු. ඉතලිය අම්මයි පුස්සියට ආවා කියලා ඉතින් ලුණු ගෙඩියක්වත් සුද්ධ කරලා දෙන්න කවුරුවත් නැහැ ඉතින්. අපිම කරගෙන අපිම උයාගෙන අපිම කන්න ඕන තමයි. දැන් අපි කවලම් කරගමු තක්කාලි ටිකක් ඒ වගේම හරි සුවදක් කියන තැම්බෙන පුතා. මස් එක දැන් විනාඩි 20ක් විතර තම්බගෙන තියෙන්නේ. අපි තා විනාඩි 2-3ක් වගේ තියාගෙන ඉඳලිවල ඊට පස්සේ වතුර ටික මේකේ අයින් වෙන්න ඕනේ. මේ තැම්බිලා තියෙන වතුර ටික අයින් වුණාට පස්සේ ඊට පස්සේ අපි කොහොමද වෙන්නේ කියලා ඊළඟ ටිකම බලමු. දැන් මම කිව්වා ඔයාලට මේ තම්බගත්ත වතුර ටික සම්පූර්ණයෙන්ම අයින් වෙන්න ඕනේ කියලා. ඊට පස්සේ තමයි අපේ ඊළඟ අදියරට යන්නේ. අපි එන වතුර ටික අයින් කරගමු. ලිප ඔෆ් කරගන්න. okay. දැන් අපි වතුර ටික හිමීට පෙරා ගන්න බලමු. සම්පූර්ණ මස් ටික අපි දැන් මෙන්න මේ විදිහට අයින් කරගත්ත මේ වතුර ටික අපිට අයින් වෙන්න ඕනේ. මේ විදිහට අපි පෙරාගත්ත වතුර ටික මෙන්න මේ විදිහට අයින් කරලා තියෙනවා. ඒක අපිට උමනා වෙනවා. දැන් අපි මස් එකේ අවසාන අධ්‍යයනයට තමයි එන්න හදන්නේ. මේකෙන් තමයි රසය එන්නේ. ඒක නිසා මෙන්න මේක හොඳට බලා ගන්න. අපි දැන් ලිප ඔන් කරා. මෙන්න මේ බඩු ටික තමයි අපිට අවසානට අවශ්‍ය වෙන්නේ. අපි තෙල් හැදි 3-4ක් විතර එක්කව කරගන්න. අපි එහෙනම් එක්කව කරගමු සූදුරු අබ. ඊට පස්සේ සුදු ලුණු ටික ඊට පස්සේ බී ලුණු ටික ඊට පස්සේ අපේ රම්පා කරමින්ච සේර මේ ටික රන්වන් පාට වෙන්න බැද ගන්න කළු වෙන්න දෙන්න එපා. දැන් අපි මස් ටික එක්කව කරගමු මේකට. දැන් තෙල් ටිකෙන් මේ ටික බැදෙන්න ඕනේ පොඩ්ඩක්. තෙල් ටිකෙන් බැදෙන්නත් එක්ක මේක පොඩ්ඩක් අපි වහලා තියමු. පේනවනේ හොඳට බැදෙනවා දැන්. අපි විනාඩි 5ක් විතර මේක දැන් බැදෙන්න දුන්නා. දැන් අපි මේ අර ග්‍රේවි එක මේකට එක්කව කරන වෙලාව. wow බලන්න නිකන් මස් කැල්ල බැදිලා. මේ මස් එක රහ වෙන්න නම් උක්කු වෙන්න ඕනේ. මේ නිකන් රොටි කෑල්ලක් ගත්තට පස්සේ රොටි කෑල්ලත් එක මෙහෙම තවරගෙන අර තික් එකට ඝනට තියෙන තත්ත්වයට තිබුණොත් තමයි මේ මස් එක රහ වෙන්නේ. ඒක නිසා මේ වතුර ටික ගොඩාරයක් හිදෙන්න උක්කු වෙන්න මස් එක මෙහෙමම තම්බ ගන්න. දැන් අපි ඇරලා බලමු කොහොමද කියලා. wow දැන් පේනවනේ ගොඩාරයක් තික් වෙලා තියෙන්නේ. තා විනාඩි 2-3ක් තිබුණා නම් හොඳට වැඳි.
අපේ ඔපරේෂන් එක ඕවර්. මස් එක තික් එකට ග්‍රේවි එක ඇවිල්ලා තියෙනවා. ඒ වගේම හොඳට තැම්බිලා තියෙනවා. ඒක නිසා මේක හරිම රහයි. මෙන්න මේ විදිහට එළුමස් එකක් හරි ගස්සගත්තොත් එහෙම කන්න පුළුවන්. ගෑවිච්ච දැන. එහෙනම් අපි දැන් ලිප ඔෆ් කරගන්න තියෙන්නේ. ඕකේ. වව්. මස් හොඳට තැම්බිලා තියෙනවා. හොඳට තෙලින් බැදිලා තියෙනවා. වව්. ග්‍රේවි එක නියමටම තියෙනවා. ගානක් තින්න බෑ.